සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා කවි ස්ටුඩියෝ මාස්ටර් YouTube channel එකට. ඉතින් ඔයාලා මේ කලින් බලපු වීඩියෝ එක මම සම්පූර්ණයෙන්ම edit කරේ Inshot application එක පාවිච්චි කරලා. Inshot කිව්ව ගාම ඔයාලා දන්නවා මේක mobile video editing application එකක්. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලීම් කරලා තිබ්බා වීඩියෝ edit කරන්න ගන්නේ මම ගන්න software එක මොකක්ද කියලා. ඇත්තටම මම වීඩියෝ edit කරන්න laptop එක පාවිච්චි කරලා ඉතින් මේ laptop එකේ තියෙන Filmora 9 software එක. ඉතින් ගොඩ දෙනෙක්ට PC laptop නැහැ. නමුත් මම මුලින්ම ඔයගලන්ට mobile phone එකෙන් මම වීඩියෝ edit කරන application එකක් වන Inshot application එක ගැන කතා කරන්න හිතුවා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මේ mobile application එකක් වෙන Inshot application එක ගැන. ඉතින් අපි වැඩි කතා නොකර අපේ වීඩියෝ එකේ intro එකට යමු. හරි මුලින්ම ඔයා Inshot application එකට යන්න. Inshot application එකේ interface එක තමයි මේ තියෙන්නේ. එතකොට මෙතන දින ඔයාලට පේන ඇති video, photo, collage කියලා. video කියන option එකට යන්න. ඔයාලට මෙතනට ගියොත් පේනවා ඇති ඔයාගේ gallery එකේ තියෙන videos මෙතන පෙන්නනවා. පැහැදිලිව මෙතන පෙන්නලා තිනවා. ඔයාගේ gallery එකේ තියෙන videos ඔක්කොම වගේ. එහා පැත්තකට ගියාම ඔයාලට වෙන ඇති photos. all කියන්නේ videoයි photosuයි ඔක්කොම තියෙන්නේ මේ එහා පැත්තේ කොටසේ. එතකොට videos වලට ගියොත් ඔයාලට මේ වගේ tick එක දාලා videos ටික ඔයාලට කැමති videos ටික පිළිවෙලට ඔයාලට select කරගෙන මෙන්න මේ කොළ පාට හරි ලකුණ click කරන්න තියෙන්නේ. එතකොට touch කරන් තියෙන එතකොට ඔයාගේ අදාළ videos කොටස් ටික load වෙනවා. ඉතින් මම ඊට කලින්ම මේකේ මට අදාළ වීඩියෝස් කොටස් ටික එකතු කරලා දෙන්න නිසා මම මේකේ වීඩියෝ එකේ drafts කියලා දිනවා draft save වෙනවා මම එතනට හරි දැන් ඔයාලා ඉන්නේ මේ Inshot application එකේ interface එකේ. එතකොට පේන ඇති මෙතන options ගොඩක් තියෙනවා. ඉතින් මම මෙතනදී canvas කියන option එක දෙනවා. canvas කියන option එකේ ප්‍රධාන වශයෙන්ම වෙන්නේ ඔයාගේ වීඩියෝ එකේ කියන්නේ අපිට පුළුවන් frame set කරන්න. ඒ කියන්නේ මේක ඔයා අප්ලෝඩ් කරන තැන අනුව ගන්න පුළුවන් frames add කරන්න. එතකොට මෙතනදී ඔයාලට පුළුවන් Instagram add කරනවා නම් මෙන්න මේ විදිහට. Instagram story ඒ විදිහට දාන්න පුළුවන්. එතකොට YouTube වගේ 16:9 කියන විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ YouTube කියන මේ කොටස කැටගරි එක යටතේ තමයි ඔයාලට පුළුවන් වෙන්නේ මේකේ frame එක අඳුරන්න. නැත්නම් ඔයාලට පුළුවන් frame එකක් නැතිව පාවිච්චි කරන්න. ඉතින් ඔයගොල්ලන් පුළුවන් TikTok එකට වගේ දානවා නම් මෙන්න මේ මේකේ frames ගණනාව මෙතන තියෙනවා. ඉතින් මම මෙතනදී TikTok නෙමෙයි YouTube එකට දාන්න නිසා මම මෙතනදී YouTube කියන එක select කරනවා. select කළා මෙතන tick එක දැම්මම ඔයගොල්ලන්ට පේන ඇති automatically මේක වැටෙනවා. music කියන එකෙන් වෙන්නේ ප්‍රධාන වශයෙන් ඔයගොල්ලන්ට වීඩියෝ එකට අදාළ track එකක් වගේ දාන්න ඕන නම් මේක ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මෙතන මම tracks කියන option එකට ගියාම ඔයගොල්ලන්ට පේන ඇති ඒගොල්ලෝ videos වලට අදාළ විවිධාකාර tracks දීලා තියෙනවා. ඉතින් මෙතනදී moods එතකොට vlogs වලට අදාළව තියෙන music tracks ඒගොල්ලෝ දීලා තියෙනවා automatically. ඉතින් මෙතනදී මම කියන්නේ YouTube එකට වගේ content creator කෙනෙක් ඒ කියන්නේ content create කරන කෙනෙක්ට මම හිතන්නේ මේකේ තියෙන music හරියයි කියලා. ඒ හින්දා ගොඩක් කරාට ඔයගොල්ලෝ මම කලින් වීඩියෝ එකකුත් කරලා තියෙනවා. මම උඩ කාඩ් එකක් විදියට දාන්නම් no copyright sounds ගන්න audio library එක සම්බන්ධව. ඒ audio library එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් no copyright sounds ගන්න. එතකොට ඒවා ඔයගොල්ලන්ට පුළුවන් මේ my music කියන එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ audios වලින් ගන්න. ඉතින් මෙතනදී මම කියන්නේ ඒ වගේ එකක් use කරන්න මේගොල්ලෝ දෙන මේ music tracks පාවිච්චි කරලා copyright වද ගන්න නැතුව. ඉතින් මම මෙතනදී මෙන්න මේ music track එක use කරනවා. ඔන්න use කියන එක දෙනවා. එතකොට ඔයගොල්ලන්ට වෙන්නේ automatically වීඩියෝ එකට දැන් add වෙලා තිනවා ඔයගොල්ලන්ගේ sound track එක. එතකොට මෙතනදී volume කියන එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ sound track එකේ sound හදන්න. ඉතින් එතනදී ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය විදිහට sound හදන්න. මට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ හින්දා මම sounds මේ විදිහටම තියනවා. එතකොට ඒකට ටික් එක දාන්න. ඊපස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඕන නම් sound track එක අවශ්‍ය නම් delete කරලා දාන්න. මෙතන delete කියන option එක ඒකට තමයි දීලා තියෙන්නේ. එච්චරයි. ඉතින් මට මෙතනදී ගොඩක් වෙලාට තියෙන්නේ කරන්න. එහෙනම් මම මෙතන music tracks හරි මම ටික් එක දානවා. ඒතකොට ගොඩ දෙන්නට තියෙන ප්‍රශ්නයක් තමයි මේ Inshot application එකේ watermark වදින.
ඒක අපිට පුළුවන් ෆ්‍රී මේ watermark එක remove කරන්න. ඒතකොට ඒක තමයි මේ Inshot application එකේ තියෙන ප්‍රබලතම වාසිය. Inshot application එකේ මෙන්න මෙතන cut එක දුන්නාම ගන්න වෙන ඇති remove permanently සහ free remove. ඒක ගන්න පුළුවන් මෙතන free remove කියන එක දෙන්න. පළවෙනි වතාවට ඔයා කරනවා නම් මේ free remove කරනවා නම් ටික වෙලාවක් යනවා. ඊට පස්සේ automatically මේක remove වෙලා යනවා. ඒතකොට ඔයගොල්ලන්ගේ watermarks කිසිවක් අපිට වදින්නේ නැහැ. stickers කියන option එකෙන් වෙන්නේ ප්‍රධාන වශයෙන් මේගොල්ලෝ දෙනවා Inshot application එකේ stickers. කැමති නම් ඔයගොල්ලන්ට මේ Inshot application එකේ දෙන stickers පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී Inshot application එකේ stickers පාවිච්චි කරන්න කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ stickers පාවිච්චි කරන්න. ඊපස්සේ මෙතන ටික් එක දැම්මා. එතකොට text එකෙන් වෙන්නේ ප්‍රධාන වශයෙන්ම ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් මේකට ටෙක්ස්ට් ඇඩ් කරන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ උදාහරණයක් වශයෙන් දැන් ස්ථාන වගේ vlog එකක් කරනවා නැත්නම් අපි හිතමු ඔයගොල්ලෝ YouTube එකට content එකක් create කරන කෙනෙක් නම් ගොඩක් වෙලාවට මේ ටෙක්ස්ට් ඇඩ් කරන්න පුළුවන් කැමති නම්. ඉතින් මම මෙතන ටෙක්ස්ට් කියලා වෙනම ඔයගොල්ලන්ට ඇඩ් කරලා පෙන්නන්නම් නිකන්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් මේ විදිහට ටෙක්ස්ට් ඇඩ් කරන්න. මෙතන ඔයගොල්ලන්ට පුළුවන් colors change කරන්න. එතකොට මෙතන මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් colors පොඩ්ඩක් change කරලා ලස්සනට කරන්න. ඊපස්සේ මෙතන බලන්න ඔන්න fonts අදාළ fonts ගොඩාක් තියෙනවා මේකේ දීලා Inshot application එකේ motion එකෙන් කරන්න ප්‍රධාන වශයෙන් මේකේ transitions ඔන්න පුළුවන් එක එක මේ text එක එන්න ඕන විදිය ඔන්න පුළුවන් transition එකක් විදියට ඔන්න ඔය විදියට හදන්න. ඉතින් මම මෙතනදී කිසිම text එකක් add කරන්නේ නැහැ. ඔයගොල්ලෝ text එක add කරලා ඔයගොල්ලන්ට පුළුවන් මෙතන tick එක දාන්න. ඉතින් මම මෙතනදී text add කරන්නේ නැහැ. ඊන් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේකට filters add කරන්න. ඕන වෙන ඇති ෆිල්ටර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. එතකොට මේකෙදි ප්‍රධාන වශයෙන්ම වෙන්නේ මේගොල්ලෝ දෙනවා ෆිල්ටර්ස්. අපිට පුළුවන් කැමති නම් මේ ෆිල්ටර්ස් try කරලා බලන්න. ඉතින් මම මෙතනදී මේ තියෙන ඔයගොල්ලන්ට ඕන තරම් ෆිල්ටර්ස් තියෙනවා. මෙන්න මෙතනින් එහා තියෙන මෙන්න මේ වගේ ෆිල්ටර්ස් වලදී ඒගොල්ලෝ කියනවා unlock all features Inshot Pro app එක දාගන්න price සල්ලි දීලා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් ඒ දේ කරන්න පුළුවන්. මම නම් හිතන්නේ මේකේ තියෙන ෆිල්ටර්ස් ගන්න මුදල් වියදම් කරන්න ඕනි කියලා. ඉතින් මම මෙතනදී ගොඩක් ෆිල්ටර්ස් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ෆිල්ටර්ස් උනත් adjust කරන්න මෙතනින්. මම මෙතනදී adjust කරන්නේ නැහැ. ඒ නිසා ටික් එක දාලා මම ස්ටෝරි කියන ෆිල්ටර් එක යොදනවා. ඉතින් මේ විදිහට වීඩියෝස් කෑලි තියෙන ඒවාදී ගොඩක් වෙලාවට මේ ෆිල්ටරේ දෙතුන් වතාවක් දාන්න. ඉතින් මෙතන මේ වීඩියෝ කොටසට මට ආයේ මේ ෆිල්ටරේ යොදන්න වෙනවා. ඉතින් ස්ටෝරි කියන ෆිල්ටරේ මම එතනට යොදනවා. ඔය විදිහට අපිට බලන්න ඔයාට මම මේ වීඩියෝස් වලට දාගන්නම් ෆිල්ටර්ස් ටික. මේ විදිහට ටික් එක දාලා ගන්න පුළුවන් එක මේවා කරගන්න. මේක නම් මම ෆිල්ටර්ස් යොදන්නේ නැහැ. ඒක ෆොටෝ එකක් නිසා. පස්සේ මේ ටික් එක දාන්න තියෙනවා. එතකොට ඔන්න ඔයගොල්ලන්ට ඔටෝමැටිකලි ෆිල්ටරේ ඇඩ් වෙනවා. ඊට පස්සේ තමයි මේ ප්‍රී-කට් එක ගන්න ප්‍රධාන වශයෙන් මේ වීඩියෝ එක කොටස් වලට කඩන්න පුළුවන්. ඒකට තමයි මේක කට් කරන්න වගේ තමයි යූස් කරන්නේ. ඉතින් මම ඒක යොදාගන්නෙත් නැහැ. ඊළඟට පුළුවන් ඩිලීට් කරන්න ඕන නම් එහෙම ඒ වගේම තමයි බෑග්ග්‍රවුන්ඩ් එක කරන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් අදාළ වීඩියෝ එකට බෑග්ග්‍රවුන්ඩ් සෙට් කරන්න. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පේන්නේ වීඩියෝස් වලට බෑග්ග්‍රවුන්ඩ් සෙට් කරන්න පුළුවන්. කැමති නම් මේක ඇඩ් කරලා try එකක් දීලා බලන්න. හරි. දැන් මම මෙතනදී බෑග්ග්‍රවුන්ඩ් ඇඩ් කරන්නේ නැහැ. ස්පීඩ් එකෙන් කරන්නේ ප්‍රධාන වශයෙන් මේ වීඩියෝ එක ස්පීඩ් කරන එක. කැමති නම් ඔයගොල්ලන්ට පුළුවන් වීඩියෝ එක ස්පීඩ් කරලා බලන්න. ඒකෙන් අපිට ඔයගොල්ලන්ට පුළුවන් ස්පීඩ් කරන වීඩියෝ. ඊළඟට තියෙන්නේ crop. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට පුළුවන් ඕනම් crop කරන්න. මේකත් අර canvas වලදී වෙච්ච දේවල්ම තමයි crop එකෙන් කරන්න. ඔයගොල්ලන්ට පුළුවන් YouTube එකට නම් YouTube එක දැම්මා. ටික් එක දැම්මා. ඔක තමයි කරන්නේ. ඊන් පස්සේ තියෙන්නේ crop එකෙන් පස්සේ volume එක. වීඩියෝ එකේ මේ ඒ කියන්නේ අපි කියනවා මේ ෆිසිකලි තියෙන සවුන්ඩ්ස් නැත්නම් අපි කියනවා වීඩියෝ එකේ මියුසික් ට්‍රැක් එක නැතුව ෆිසිකලි තියෙන සවුන්ඩ්ස් ඕගන්න පුළුවන් මෙතන වොලියුම් එකෙන් අඩු කරලා දාන්න. කැමති නම් එහෙම වොලියුම් එකෙන් අඩු කරලා දාලා මෙතන ටික් එක ගන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් ඔයගලන්ට රොටේට් කරන්න. වීඩියෝ ගොඩක් වෙලාවට සමහරක් අය ලෑන්ඩ්ස්කේප් වීඩියෝ කරනවා. මටත් මේ වෙන ප්‍රශ්නයක්. ලෑන්ඩ්ස්කේප් එක තියෙන කෙලින් අතර. එතකොට අපිට පුළුවන් රොටේට් කරන්න. ඉතින් මෙතනදී මම හරි විදිහට රෙකෝඩ් කරලා තියෙන නිසා රොටේට් කරන්නේ නැහැ. ඒ විදිහටම තියෙනවා. ෆ්ලිප් කරන්න කියන්නේ අනිත් පැත්ත හරවන්න. ඕනනම් පුළුවන් ඔයගලන්ට වීඩියෝ එකේ තියෙන සබ්ජෙක්ට් එකක් තියෙනවනේ ඒක අනිත් පැත්තට. විශේෂයෙන් කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් ඔයා වීඩියෝ එකේ ඒකාකාරී බව නැති කරන්න ගොඩක් වෙලාවට ෆ්ලිප් කරන්න පුළුවන්. කියන්නේ දෙපැත්තට මාරු කරන්න වගේ අදහසක් තමයි මේ ෆ්ලිප් එකෙන් කරන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට මේක Inshot එකේ ගොඩාක් තියෙන ඉෆෙක්ට්ස්.
ඉතින් මං කියන්නේ content creator කෙනෙක්ට උනත් හොඳ application එකක්. මොකද මේකේ watermarks වදින්නේ නැහැ. free ඔයගලන්ට watermarks අයින් කරන්න පුළුවන්. ඒතර මේ වගේ ගොඩක් වාසිදායක තත්ත්වයන් තියෙනවා මේ Inshot application එකේ. හින්දා මං කියනවා Inshot application එක ඔයගලන්ට mobile video editing software එකක් විදිහට නැත්නම් application එකක් විදිහට පාවිච්චි කරන්න කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ මේ Inshot application එකේ video edit කරන්න. ඉතින් අපි සාමාන්‍ය PC එකක් වගේ නැති කෙනෙක්ට මේ Inshot application එක කදිම උදාහරණයක් ඔයගලගේ mobile phone එකෙන් video edit කරනවා නම්. ඉතින් මේක දැන් මෙතන flip වෙලා තියෙන්නේ. ඉතින් මම මේකේ flip එක අපිට පුළුවන් ඕනනම් අනිත් පැත්ත හරවලා පුරුදු විදියට වීඩියෝ එක ලබා ගන්න. ඉතින් ඔන්න ඔය විදියට පුළුවන් මේකේ දැන් ඒතර ඔයගොල්ලෝ මෙතනින් බැක් වුණොත් හදිස්සියව බැක් වුණොත් වෙන නැති draft saved කියලා එනවා. ඒකෙන් තේරුම් ගන්න මේගොල්ලෝ මේ project එකක් කර ඉන්න කෙනෙක්ට උනත් වාසිදායකයි බැක් වුණොත් ඒක ආපහු draft එකක් විදියට save වෙලා තිනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ආයි ගියා. මෙතන ඔයගොල්ලන් පුළුවන් drafts තියෙනවා නම් drafts ටික බලන්න. ඉතින් මම දැන්ට මම කරපු edit එක ගියාම මේ විදියට මම edit කරපු විදියටම ඒ ටික ඒ විදියටම තියෙනවා. ආයි Inshot logo එක වදිනවා ගන්න පුළුවන් ආපහු free remove කරලා දාන්න. ඉතින් ඔය වගේ සිද්ධාන්ත ටිකක් තමයි මේ Inshot application එකේ තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පහසුවෙන් ලබා ගන්න පුළුවන් විශාල MB ප්‍රමාණයක් වැය වෙන්නේත් නැහැ. ඉතින් මම කියනවා මේ software එක ඒ කියන්නේ මේ application එක ඔයගොල්ලෝ ගොඩක් වැදගත්. ඉතින් මම මේ වීඩියෝ එකේ අද කතා කරේ සම්පූර්ණයෙන්ම මම මේ සාමාන්‍ය වීඩියෝ samples උත් edit කරලා Inshot application එකෙන් කොහමද හරියටම අපි වීඩියෝ එකක් edit කරන්න කියන එක. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ මගේ channel එකට ගියොත් මගේ channel එකේ වෙනම shorts කියලා playlist එකක් තියෙනවා. ඉතින් මේ playlist එකේ කරපු මේ හැම short එකක්ම edit කරලා තියෙන්නේ Inshot application එක පාවිච්චි කරලා. ඉතින් mobile video එකක් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ YouTube එකට content create කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාලට හොඳම application එකක් විදියට mobile video editing application එකක් විදියට මට high recommend කරන්න පුළුවන් application එකක් තමයි මේ Inshot application එක. ඉතින් මේ වීඩියෝ එකෙන් මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් දුරට මේ Inshot application එක පිළිබඳව නොදන්න දේවල් දැනගත්තා කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ නොදන්න යාළුවන්ට අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. මගේ channel එකට අලුත් නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහා පැත්තේ bell icon එක click කළොත් තමයි ඔයගලන්ට දිගටම මම දාන වීඩියෝස් එසනින් උණුවෙන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි තවත් දවසකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් එතෙක් ඔබට සුබ දවසක්.